මාත් එක්ක කඩේ දිය වෙන පුළුන් වගේ සොෆ්ට් පෑන්කේක් හදමු. අවශ්‍ය ද්‍රව්‍ය මම කමෙන්ට් සෙක්ෂන් එකේ පැහැදිලිව දාලා තියෙනවා. බිත්තර සුදු මද ටික හොඳට බීට් කරගන්න ඕනේ. සීනි ටික ටික දාන ගමන් හොඳට පීක් ලෙවල් එකට එනකන් මේක බීට් කරගන්න. මේක හොඳට බීට් කරගත්තහම භාජනයේ අනිත් පැත්ත හැරෙව්වත් හැලෙන්නේ නැති ගානට බීට් කරගන්න මෙන්න මේ වගේ. ඊට පස්සේ අපි අනිත් දේවල් කලවම් කරගමු වෙනම භාජනයක. බිත්තර කහ මද, කිරි, පාන් පිටි, ලුණු චුට්ටක්, වැනිලා ටිකක් දාලා මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේකට බීටර් එකක් අවශ්‍ය නැහැ. අතේ කලවම් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි හදාගත්තු බිත්තර සුදු මද මිශ්‍රණය මේකත් එක්ක හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ පයිපින් බෑග් එකක් අරගෙන මේ ටික දාගෙන හොඳට රත් වෙච්ච පෑන් එකක මේ විදිහට දාගන්න. අඩු ගින්දරේ මතක තියාගන්න. වතුර චුට්ටක් පෑන් එකට ඉහාගෙන මේක වහලා දෙපැත්ත පුච්ච ගන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකකුත් දාගෙන යන්න. Thank you.